food app na hama connect karana ida sikuna avurudde january maase avasaani ida davasa ola dannawa hama maasekama avasaana ida davasa mata aparad parishana department me keniye inne nemithai mokada me rate yuthiye illala සටන් කරපු එකේ ප්‍රතිඵලයක් විදියට මේ රටේ අපරාධකාරයෝට එරෙහිව හඳුනාගපු එකේ ප්‍රතිඵලයක් විදියට මේ රටේ විනිවිදයන් වෙනුවෙන් කතා කිරීමේ ප්‍රතිඵලයක් විදියට දැන් අවුරුද්දකට ආසන්න කාල තුනක් මේ වගේ ඉදිරියටම මාසයේ අවසාන ඉරිදා දවසේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ පිළිගෙන ඉඳලා अभी सहयोग इलाक कारण पौगे काल अपराध मेरा अधिकरण पाकिदीव संबंधी जनाधिपति वगेम आरक्षकांश प्रधान निर्धारण विरुद्ध ये दीपु ऐतिहासिक दीपु एक प्रहारे युक्ति सदाकरण सियोलम पार्शन लभकू प्रधान जैग्रहण समय अभी वगेम तब जैग्रहण मीडिया लागत ये तमाइ मेवेडुन सदाकरण युक्ति पार्श्व गणना वीन दिघटन मे पाकिदा प्रहारे संबंध पत्ल ये कमीशन पावल ये हंगगणीन वार्ता दीन दिगड़े इंडिया नमूद और हतरा खातन विला विशेष जनाधिपति कमीशन सभा संपूर्ण वार्ता मलालगोड कमल वार्ता लबादून एव हंगगण त्यागन विशेष ये बलपैमिता ये सटाता मीट दिन दिखकट का नियोग कर मलालगोड कमल वार्ता प्रसिद्ध करण लेका अभी लभु विशाल जग्रहण दिन और हतरा खातन मोदे मे विला मतकोण विशेषम समाज सामयिक केन्द्र सी एस आर आयतने परेश्वर कंडाय ओण समय मेके मूलिक अरगन कटे सटने ये बलपैम गरा गर रोहान सिल्वा पेतुमा ये समाज सामयिक केन्द्र विशेष परेश्वर कंडाय अभ्यपे स्तूत प्रणामे पुदरण अखंड ये सटन बेनुवे समस्त मे पाद सटन गण ये पार्श्वंड अकर्दी जयग्रहण ऐकात्मको तब नुबोधि ये वार्ता अभी अपे अत्कुट लभ एक लघुनट पास संबंधी अभी सविस्तर वार्ता वक् विश्लेषण कपिद्रिपत्र बलापुर दिगिन दिघटम अभी मतकरण यदा ये मैत्रीपाल सिरिसेन सह ये अदाल आरक्षकांश निर्धारित विरुद्ध नडुतेन्दु दुन्नड पास्ते अभी बहु पार्श्व हुआ मेतनी इवरद मे सटन इतनी पास्ते मुकदेन्नीक अभी मतकरण यदा ये नडुतेन्दु लबा दुन्ने विशेषम ये नमकर पार्श्वयान अभी दकीन्ने अर एलिय नटपु रूकड विद्यट मे ताम तव नडु गुहो प्रमाण असमीन सह अभी बलापुर नड़ुतीन्दुक तव अपराध नडु इदिरेदि गुणुकरान्न मे सटन इवरणे यदा ये नडुतीन्दु एलियटा वे नटपु एलिय नटपु रूकड विदराय अभी तैंग होयागतने मे रूकड़ नटोकु मेघ पीटिपत्रु पार्श्वयान कौदीन मे बलाकन अभी संबंध पेहदली मक्तीन अभी हदरी मक्तीन पेहदली साक्षी साधक सत्वतीन मेघ मे एलिए हिटपू मे रूकड़ नटवु पार्श्वयान नटोकु पार्श्वयान संबंध मेरटे जनता विश्वास वचन पिल्लाकरण उन्न बाधकावत्सान मोत वेनकनाट दीयल दिनाटम विरुद्ध यही अभी नीतानुकूल क्रिया मार्ग कमारलाट मे मे पार हिमिंग पूर्व मे पार मे गमन समार बलापुर हिमनिंग नोवेनवा पूर्व
නමුත් අපි යන්නේ හරි පාරේ ඒ හරි පාර වේගය සම්බන්ධයෙන් කෙනෙක්ට ප්‍රශ්න වෙන්න පුළුවන් නමුත් අපි හරි තැනට හරි ඉලක්කයට අපි යනවා කියන එක මතක් කරනවා මේ සියලු පාර්ශ්වයන්ට විරුද්ධ ආයේ මේ පොළවේ එහෙම දෙයක් නොකරන්න අපි වැඩ සිද්ධ කරනවා කියන එක අනිවාර්යෙන් අපි දන්නවා මේ වහගෙන ඉන්න පුළුවන් මේ පාර්ශ්වයන් ඒ හැම කෙනෙක්ටම මතක් කරනවා අපි එතනට එනවා අපි උඹලව හොයාගෙන එනවා ඒක නතර කරන්නේ නැහැ කොච්චර අපිට මඩ ගැහුවත් කොච්චර අපිව කේවල් කරන්න ගත්තත් කොච්චර අපිට ලේබල් ගැහුවත් අපි මේ ගමන අවසානයේ දක්වා මේ රටේ යුක්තිය සාධාරණත්වය ඉෂ්ට වෙන තැනටපත් කරන තාක්කල් අපි එනවා කියන එකක් මතක් කරනවා ඊළඟ කාරණාව තවත් කාරණාවක් මතක් කරන අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට ගියාට පස්සේ අපි මේ වෙලාවේ මතක් කරන පාස්පු ඉදා සිදුවීමටම අදාළ සිදුවීම ඔබට මතක ඇති මේ රටේ එක්තරා අන්තවාදී භික්ෂුවක් මේ පාස්පු ඉදා සිදුවීම සම්බන්ධයෙන් ඉතාමත් ආන්දෝලනාත්මක බරපතල ප්‍රකාශයක් කරා මේ සිදුවීමේ මහමොළකාරයා අල්ලා දෙවියන් කියලා. අපි දන්නවා රටේ කොයිතරම් කැළඹීමක් ඒ ප්‍රකාශයත් එක්ක ඇති වුණාද කියලා. නමුත් ඒ ප්‍රකාශයට එදා පාර්ශ්ව ගණනාවක් විශාල ප්‍රමාණයක් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ පොලිසියේ පැමිණිලි දාන්න පුළුවන් හැම තැනම පැමිණිලි දැම්මා මේක සම්බන්ධයෙන් විමර්ශන කරන්න මේ සම්බන්ධයෙන් අදාළ භික්ෂුව අත්අඩංගුවට ගන්න මේ පරීක්ෂණ කරන්න කියලා. නමුත් අපේ රටේ පොලිසිය අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව කිසිදු ක්‍රියාමාර්ගයක් ගත්තේ නැහැ. නමුත් අපි දැක්කා මීට මාසකට කහමාරකට කලින් අර උතුම් දන්ත ධාතුන් වහන්සේට අපහාස කර ඌවේ සිටීමට අදාළව සේපාල් අමරසිංහ කියන ඒ සමාජ ක්‍රියාකාරිකයව ඒ ප්‍රකාශය අරලා අත්අඩංගුවට ගත්තා. අපි කියනවා ඌ අනිවාර්යෙන්ම කිසියම් ආගමකට ඒ විශ්වාසයකට ඇදහිල්ලකට ඒ ආකාරයෙන් පරිභව කරනවා නම් ඒ ආකාරයෙන් එහෙම අභියෝග කරනවා නම් ඒවට අදාළව නීතිය ක්‍රියාත්මක වෙනවා කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒක මේ රටේ නීතියක් තියෙනවා. ඒ නීතිය හැමෝටම පොදු නීතිය ක්‍රියාත්මක වෙන්න ඕන. අපි අහනවා අද දවසේ ඒ සේපාල අමරසිංහට ක්‍රියාත්මක වෙච්ච නීතියම ඇයි ඥානසාර ඒ අදාළ භික්ෂුවට ඒ අන්තවාදී භික්ෂුවට ක්‍රියාත්මක නොවෙන්නේ කියලා. එන්න මේ වෙලාවේ මතක් කරනවා පාර්ශ්ව ගණනාවක් ඒ වෙලාවේ අවස්ථාවේ ඒ ස්වාමීන් වහන්සේට විරුද්ධව පැමිණිලි දැම්ම. ඒ පැමිණිලි දාපු පාර්ශ්වයන්ට අපි ආරාධනා කරනවා කවුරු හරි මේ වීඩියෝ එක බලනවා නම් ඒ ඉන්නවා නම් ඔවුන්ගේ විස්තර අපිට ලබා දෙන්න මේ පැමිණිලි දාපු පාර්ශ්වයන් වල. මොකද අපිට අපි බලාපොරොත්තු වෙන සිළු දෙනාම එකතු කරගෙන නැවත වතාවක් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට මේ රටේ පොලිසියට බලපෑමක් එල්ල කරන්න. මොකද මේවා නැවත නැවතත් මේ රටේ ඉදු නොවිය යුතුයි. මොකද සියලු දෙනාටම එකම නීතිය මේ රටේ තියෙන. ඒ නීතිය ක්‍රියාත්මක විය යුතුයි. මේවා වැරදි පූර්වාදර්ශ මේ මෙවැනි වැරදි පූර්වාදර්ශ ඉදිරියටත් නොවිය යුතුයි. ඒක නිසා ඒක එතනින්ම නතර කරන්න අපි ආරාධනා කරනවා. මේ අවස්ථාවේ ඒ ඊට එරෙහි මේ ප්‍රකාශයට එරෙහිව පැමිණිලි දාපු පාර්ශ්වයන් මේක නරඹනවා නම් ඔවුන්ගේ විස්තර අපිට එවන්න. අපි ඒ සියලු දෙනා එකතු කරගෙන නැවත වතාවක් ඒ විමර්ශනවල ඒ පැමිණිලිවල ප්‍රගතිය විමසලා අපි බලපෑමක් කරන්න ඉදිරියේදී බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ පණිවිඩයත් අද දවසේ මේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ ඉඳලා නැවත යන අවස්ථාවේ මතක් කරමු ලබනවා. ඒ වගේම අපේ නීතිඥතුමා ඉන්නවා හැමදාම වගේ දිවාඩු දවස තමන්ගේ දරුවෝ දැක ඉන්න ඕන මොහොත. නමුත් මේ රට වෙනුවෙන් මේ රටේ යුක්තිය වෙනුවෙන් සාධාරණයක් වෙනුවෙන් හැමදාම කැපකිරීම කරලා ඔවුන් මේ ආකාරයෙන් එන්නේ. ඉතින් නීතිඥතුමාට අවස්ථාවක් පොඩි වචනයක් බෙදා ගන්න ආරාධනා කරනවා මේ වෙලාවේ මේ රටේ මිනිසුන් වෙනුවෙන්. ආයිබෝන් සියලු දෙනාටම අපි අදත් අපිට අධිකරණ නියෝග ප්‍රකාරව අප කොන්දේසි ප්‍රකාරව ෂෙහාන් වෙක්කගෙන ආවා අත්සන් කිරීම සඳහා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ. ඔගොල්ලෝ හැමෝම දන්නවා ෂෙහාන් ඒ වගේ ක්‍රියාදාමයකට අද මූණ දෙන්නේ මේ රටේ මහ බැංකු කඩලවත් මේ රටේ සීනි වංචා කරලවත් මේ රටේ සුදුරුණු වංචා කරලවත් එහෙම නැත්නම් මහ පරිමාණ කුඩු ගැටේ නැරගින්නලවත් නෙමෙයි ෂෙහාන් අදේවට මූණ දෙන්නේ. මේ රටේ යුක්තිය සාධාරණත්වය වෙනුවෙන් හඬ නගපු එක තමයි මේ රටේ පාලකයින්ට රටේ දේශපාලඥයින්ට ඒවා කරපු මිනිස්සුන්ට වහකදුරු වෙලා තියෙන ඉතින් ඒක නිසා හැම අතකින්ම කරන්න පුළුවන් පීඩනය මර්ධනය ඒක සිදු කරමින් සිටිනවා. ඒ වගේම කියන්න ඕන මේ පාස්කු ප්‍රහාරය වෙනුවෙන්
මේ රටේ විශාල කණ්ඩායම් ගණනාවක් අකණ්ඩව හඬ නගමින් ඉන්නවා ඒ සිද්ධිය වෙච්ච දවසේ ඉඳලා ඒක පාලකයින් අපිට අමතක කරන්න හැදුවට මේ වෙනුවෙන් ක්‍රියාකාරී කණ්ඩායම් නීතිඥයෝ විවිධ සිවිල් සංවිධාන පියවරු පියතුමන්ලා කන්‍යා සොයිරියන් එකී මෙකී නොකී සියලුම අය හඬ නගමින් ඉන්නවා ඒවල ජයග්‍රහණයක් විදියට අපි දැක්කා ශ්‍රේෂ්ඨාධිකරණයේ ඉදිරියේ මූලික අයිතිවාසිකම් නඩුවේ ඉතාමත් හොඳ තීන්දුවක් ලැබෙනවා ඒ බින්දිතයන් කෙරෙහි යම් සාධාරණයක් ඉටුවන ආකාරයනොත් ඒ බින්දිතයන් ඒ ප්‍රාණ පරිත්‍යාගවරුන්ගේ කැපකිරීම අනාගතයේ මේ රටේ අධිකරණ ශ්‍රේෂ්ඨය තුළ පූර්වාදර්ශ සැපයී හැකි නඩු තීන්දුවක් විදියටයි ඒ වගේම අපි ඊයේ දවස වෙනකොට අපිට අහන්න ලැබෙනවා මේ වෙනුවෙන් පත් කරපු ගරු මනල්ගොඩ විනිශ්චයකාරතුමන් ප්‍රමුඛ ඒ කොමිෂන් සභා වාර්තාව නිකුත් කිරීමට පෙබරවාරි මාසේ 9 වෙනිදා වගේ වෙනකොට නිකුත් කිරීමට තීරණය වෙලා තියෙනවා ඒ වෙනුවෙන් අපි ස්තුතිවන්ත වෙන්න ඕන CSR ආයතනයේ පරිශ්‍රණ කණ්ඩායමට ඒ අය අඛණ්ඩව තොරතුරු දෙන ගැනීමේ පනතයට දී අභියාචනා කරලා ලිඛිතව වාචිකව බුදුමාකාර වෙහෙසක් දරලා සියලු අභියෝගයන් මේවා වහං කරන්න හංගන්න යට ගන්න උත්සාහ කරද්දී ඒ ලැබපු ජයග්‍රහණය ඒ අයට අපි ස්තුතිවන්ත වෙනවා අපි ජනතාවට ඒ හරහා කියනවා මේ රටේ පොදු ප්‍රශ්න වෙනුවෙන් එළියට බහින්න මේක එක ආගමික කණ්ඩායමක මේක එක පිරිසකගේ එහෙම නැත්නම් විඳිතයින් කොට්ටාශයකගේ කියන ආකාරයට ලඝු කරන්නේ නැතුව මේ රටේ අධ්‍යාපන ප්‍රශ්නය වේවා මේ රටේ සෞඛ්‍ය ප්‍රශ්නය වේවා මේ රටේ වෙනත් මේ දූෂිත දේශපාලනය වේවා මේ පාසල ප්‍රශ්නය වේවා මේ රටේ දෙකෝටියක් වෙන අපේ හැමෝගෙම ප්‍රශ්න දවසක අපි හැමෝම ওই වගේ ප්‍රශ්නයක විඳින්න වෙන්න පුළුවන් මේ අද අපි වන්දියවන්නේ අපි නොකරපු පාපයකට අද අපේ බදු මුදලෙන් අපි කන දෙයින් බක්පතින් අපි මේ කරන්නේ අපි නොකරපු වරද්දකට ඒකින්ද මේ හැම දෙයකින්ම අපි ගන්න ඕන දේ තමයි අපි ඉතා වගේ එකමුතු වෙලා පොදු ප්‍රශ්නවලදී හිට ගන්න ඕන එතකොට මේ පාලකීන්ට දුවන්න වෙනවා ඒ වගේම අපි කියන්න ඕන දැන් ශහන් සඳහන් කරා වගේ ඉතා වැදගත් දෙයක් කවුරුන් හෝ ආගමකට ජාතියකට අපහාස කරනවා නම් ඒක අපි හෙලා දකින්න ඒක සීපාල අමරසිංහ වේවා ඒක ඥානසාර හාමුදුරුව වේවා කවුරුන්වත් අපි දන්නවා ඥානසාර හාමුදුරුව ඉතා බරපතල ප්‍රකාශයක් කරා මේ අල්ලා දෙවියෝ තමයි මේ පාසු පාරානේ මහා පොලකරු කියන එක ඒ සම්බන්ධයෙන් මේ ස්වාමීන් වහන්සේට විරුද්ධව චෝදනා ඉදිරිපත් වුණා. නමුත් අද මේ වනතුරු අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව ඒ සම්බන්ධයෙන් ගත්ත ක්‍රියාමාර්ගයක් අධිකරණ ක්‍රියාමාර්ගයක් අපි දකින්නේ නැහැ. අපි කැමැති අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට පොලිස් ප්‍රතිවරයාට මේ අංශවලට මතක් කරලා දෙන්න මේ රටේ තියෙනවා නීතිය. යම් නිලධාරියෙක් සමන්ට පැවරිලා තියෙන නීතිමය බලතල ක්‍රියාත්මක කරන්නේ නැත්නම් නීතියෙන් පැවරිලා තියෙන බලතල ක්‍රියාත්මක කරන්නේ නැත්නම් ඒ බලතල ක්‍රියාත්මක කරවාගත හැකි රීට් ආකාරයෙන් නියෝග ලබා ගන්න පුළුවන් රීට් අධිකරණ බලය පාවිච්චි කරන්න පුළුවන් අපි අද හෙටම එනවා CID එකට ඒ ගැන අහන්න එහෙම ගත්ත ක්‍රියාමාර්ග ගැන අපි තෘප්තිමත් වෙන්නේ නැත්නම් අපි යනවා අභියාචන අධිකරණයට නැත්නම් ඊට පිහළ අධිකරණවලට ඒ සම්බන්ධයෙන් නියෝග ඉල්ලලා මොකද රටේ නීතිය හැමෝටම එක හා සමානව ක්‍රියාත්මක වෙන්න ඕන ඒක එකෙකුට නිහිල්වත් තව එක්කෙනෙකුට ප්‍රබලවත් මේක වෙන්න බෑ. එහෙම වෙනවනම් මේක සාධාරණ නීතියක් නෙමෙයි. එහෙනම් මේ නීතිය පිටිපස මේ නීතිය ක්‍රියාත්මක කරන හස්ත ඉන්නවා. දේශපාලඥයින්ට, ව්‍යාපාරිකයින්ට ඒ අයට ඕන ඕන විදියට නීතිය නමන්න, නීතිය ප්‍රබල කරන්න, දුර්වල කරන්න මේ රටේ නීතියක් තියෙන්න ඕනේ නෑ. නීතිය හැමතැනකම ලෙස ක්‍රියාත්මක වෙන්න ඕන කියන එක නීතිය සමානයින්ට සමාන ලෙස ක්‍රියාත්මක වෙන්න ඕන කියන දේ අපි විශ්වාස කරනවා. ඒ වෙනුවෙන් අපි හැමදාම පෙනී හිටිනවා කොයි තරම් මහන්සි වුණත් කොච්චර පාඩු වුණත් අපි ඒ වෙනුවෙන් පෙනී හිටිනවා කියන දේ කියන්න ඕන. බොහොමත්ම ස්තුතියි. අවසාන වශයෙන් උත් මතක් කරනවා මේක අහන මේක බලන සියලු දෙනාටම අපේ ජනතාවට තාමත් ආදරෙන් මතක් කරනවා. අපි මේ කතා කරද්දී ශාවාව් නියමයි කියලා මේක බලලා ආයේ පැත්තකට වෙන්න නෙමෙයි අපි මේ කතා කරන්නේ ඔබට මේ රටේ ආදරණීය ජනතාවට ඒ නිසා අපිට මේ වෙලාවේ කරන්න පුළුවන් කොටස මේ රට වෙනුවෙන් ඔබ වෙනුවෙන් මිනිස්සු වෙනුවෙන් මේක ඔබටත් ඒ වෙනුවෙන් කරන්න පුළුවන් කොටසක් තියෙනවා ඔබ මේ ලෝකේ එක කෙළවරක ඉන්න පුළුවන් මේ රටේ ඉන්න පුළුවන් ඔබ නියෝජනය කරන ශ්‍රේත්‍රයේ වෙන්න පුළුවන් වෘත්තිය වෙන්න පුළුවන් ඔබටත් මේ වෙලාවේ මේ පොදු සටන වෙනුවෙන් මේ පොදු අරමුණ වෙනුවෙන් කරන්න කොටසක් තියෙනවා ඉතින් ඒ වෙනුවෙන්
පෙරට එන්න කියන ආයතනය අපි හැමදාම මේ කියන්නේ ඒක පුංචි දෙයක් වෙන්න පුළුවන් ඒක මොකද්ද කියන්නේ නැහැ නමුත් ඒ කොටස මේ වෙනුවෙන් මේ වෙලාවේ මේ පොදු සටනට ලබා දෙන්න ඒක අපි ඉල්ලන්නේ තාමත් සාදරෙන් එක සටන් කරොත් අපිට මේක අපි හැමෝටම ජයග්‍රහණය කරන්න පුළුවන් අපි බෙදුනොත් කවදාවත් ඒක කරන්න බෑ ඒක නිසා මේ සටනට අපි හැමෝම එකතු වෙමු අපි එක සටන් කරමු මේක අවසානයේ දක්වා අපි ජයග්‍රහණය කරා රැගෙන යන සටනකින් තොරව ජයග්‍රහණයක් නැහැ ජය වේවා।